ආයුබෝවන්. ඔයගොල්ලෝ තියෙන සිංහල ටියුට් YouTube channel එකත් එක්ක. අපි අද මේ වීඩියෝ එක කරන්නේ මේ දවස්වල අපේ රටට බලපාලා තියෙන ගංවතුර ආපදාවෙන් අවතැන් වෙච්ච අපේ සොයුරු සොයුරියෝ වෙනුවෙන්. ටෙක් ට්‍රැක් ෂෝ, Android වැඩකාරයෝ, SL Geek වගේ YouTube නාලිකා වගේම භාෂා ලංකාව වැනි ආයතන රාශියක් තුළ සංවිධානය කරන ගංවතුර නිසා සිත් සටහන් නැති වුණු සියලුම දරුවන් වෙනුවෙන් කරන මේ අධ්‍යාපන ආධාර සමාජ සත්කාර වැඩසටහනට සම්බන්ධ වෙන්න ඔයාලට පුළුවන්. 2017 වසරේ පැවැත්වෙන ශිෂ්‍යත්වයේ අපොස සාමාන්‍ය පෙළ, අපොස උසස් පෙළ විභාග වලට පෙනී සිටින අපගේ සහෝදර සහෝදරියන්ට අවශ්‍ය කරන පොත්පත්, පාසල් උපකරණ, පෑන් පැන්සල් වගේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වැනි දේවල් එකතු කරලා ලබා දීම තමයි මේ අධ්‍යාපන ආධාර වැඩසටහනේ අරමුණ. ඉතින් මේ කර්තව්‍යය සහාය දෙන්න ඔයගොල්ලන්ට පුළුවන්. පොත් පෑන් පැන්සල් වගේ ඔයාලා ළඟ තියෙනවා නම් පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සටහන් වගේ දේවල් ඒවා ස්කෑන් කරලා අපිට එවන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඒ වගේම මේ කටයුතු වල ඔයගොල්ලන්ගේ දායකත්වය ලබා ගැනීමට අධ්‍යාපන ආධාර වැඩසටහන මගින් නිර්මාණය කරලා තියෙන Google Form එකේ තියෙන විස්තර පුරවලා අපිට එවන්න. මේ Google Form එකේ ලින්ක් අපි මේ YouTube video description එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයා මේක දකින්නේ Facebook වුණත් YouTube වුණත් කොතනක වුණත් එතන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි අවශ්‍ය කරන විස්තර ඔයගොල්ලන්ට එතකොට ඉක්මනට ලබා දෙන්න. ඒ වගේම ආධාර භාර දෙන්න පුළුවන් ස්ථානත් මේ වීඩියෝ එක අපි දක්වලා තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මේකට ආධාර දෙන්න පුළුවන් වුණත් බැරි වුණත් ඔයාට කරන්න පුළුවන් මේක ෂෙයා කරන්න, මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඒ ෂෙයා කරන එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ මේ ෂෙයා කරන එක දකින කෙනෙක් වෙන කෙනෙක් මේ වෙනුවෙන් ආධාර ලබා දෙන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එකේ යම් කිසි වරදක් වුණා ඒක දහස් වාරකින් සමාව ඉල්ලනවා. අසරණ වෙලා ඉන්න අපේම අය වෙනුවෙන් තප්පරයක් හරි වැය කරමු. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක් වේවා.